ඉතින් යාළුවනේ ඔයාලට කොහොමද? අදත් මං ගෙනාව සුපිරිම සුපිරි ගේම් එකක්. මෙන්න මේ My Buffet කියන ගේම් එක. මේක ඇත්තටම කියනවා නම් සුපිරි ගේම් එකක්. මේක සාමාන්‍යයෙන් බෝරින් ගතිය නැහැ. ගහලා ප්ලේ කරලා බලන්න සුපිරි ගේම් එකක්. සාමාන්‍යයෙන් ඉතින් ඔය ඔෆ්ලයින් ගහන්න හොඳ ගේම් එකක් මේක. මේකේ තියෙන ඔප්ෂන් ඔය ඔන්ලයින් ගිහින් එහෙම ගන්න පුළුවන්. මේක ඔෆ්ලයින් ගහන්න පුළුවන්. මේ කම්මැලිකමට එහෙම හොඳයි. මේක 1 GB RAM එකක් වුණත් 2 GB RAM එකක් වුණත් ගහන්න පුළුවන්. සුපිරිම. නැති කරා මං කියන දෙයක් ඇහෙන්නේ නැති නිසා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට. එතකොට මේගොල්ලෝ ඇවිල්ලා අපෙන් ඒවා අරගෙන උඩින් පෙන්නන රූප මේ මූණු වලින් සංඥා වලින් පෙන්නනවා ඒගොල්ලෝ අපිට. අර දැක්කද ඔයගොල්ලෝ? හාට් එකක් එහෙම පෙන්නනවා. අර බලන්න. ඒගොල්ලෝ කනකොට අර දිව ඇදිච්ච මූණක් දානවා. හරි ආතල් ගේම් එකක් යාළුවනේ. ඉතින් මේක ප්ලේ කරලා බලන්න. මේකේ තියෙනවා ලෙවල් පර ගාන. ඉතින් ඔයාලට මේකේ ඔක්කොම හදලා ඉවර වුණාම මේකේ වැඩ කරන්න කට්ටිය ඉන්නවා ඔයාට තියෙන්නේ හිඟන් වගේ ඉන්න. නමුත් ඒගොල්ලන්ට කරගන්න බැරි අවස්ථා එනවා. එතකොට ඔයාටත් ටිකක් සාමාන්‍යයෙන් මේ ගේම් එක පොඩි ළමයින්ට වුණත් ලේසියෙන් ඔය ලොකු ලොකු ඔප්ෂන් තියෙන ගේම් ගහන්න දෙනවට වැඩිය මේක ඇබ්බැහි වීමක් නෑ. මේක සුපිරිම ඔප්ෂන් තියෙනවා මේ බලන්න. මේව මැක්ස් කරලා තියෙන්නේ මම නම්. ගේම් හැක් කරන විදියත් මං ඕගොල්ලන්ට ඉදිරි වීඩියෝ වලින් දෙනවා. මොකද පමණක් සමහරක් ගේම් තියෙනවා ඒවා හැක් කරන්න බෑ. ඒවා හැක් කරන්න හැදුවට හැක් වෙන්නේ නෑ. මේ ගේම් එකත් මං හැක් කරන්න හැදුවා මේක හැක් කරන්න බෑ. ඔයගොල්ලෝ ටච් කරාම උඩින් වැටෙන්න ඕන මේ ඒවා මිලදී ගන්න ඕන. අන්න එතකොට විතරයි හැක් කරන්න පුළුවන්. නැත්තම් හැක් කරන්න බෑ. ඒත් පමණක් ඒවා හැක් කරන්න බෑ එහෙම වැටුණොත්. ඉන්න මං ඔයගොල්ලන්ට මගේ අනිත් ෂොප් එකට මං එක්ක යන්න. මෙන්න මෙතනින් යන්න තියෙන්නේ. අපි යමු රුම් ගාලා බස් එකේ. ලස්සන ලයින් දමා වෑන් එකක් ආවා. වෑන් එකෙන් ආවේ කවුද මේ සල්ලිකාර කොල්ලා? දැක්කනේ යාළුවනේ මගේ ඊළඟ ෂොප් එක. ඒකේ තියෙන්නේ මේ වැල් එහෙම තියෙන මේ බලන්න මේ මොකක්ද මේ මට නිකන් මේව දැක්කම මතක් වෙන්නේ අර ගෑනු ළමයි ඔයගොල්ලන්ට නම් තේරෙන්නේ මේ ඉතින් මෙන්න මේ එළවලු එතෙන්ට ගිහින් දාලා මේ මම ඉතින් යාළුවනේ ඔයාලට මේවා මේකේ නම් මැක්ස් කරලා නෑ එකක්වත් බොරු කියන්න වැඩක් නෑ. මේකේ මැක්ස් කරලා නැහැ මම. මැක්ස් කරලා තියෙන්නේ දෙකයි. අනිත් ඒවා සේරම මැක්ස් කරන්න තියෙන ඒවා. මේවට ගිහින් දාන්න තියෙන්නේ යාළුවනේ. ඉතින් මේකෙන් එකක් හදවන්න මේකෙන් ජාති තුනක් ඕන. මාළුත් ඕන, අන්න අර පෙති පෙති ප්ලේට් ටිකක් ගෙනihin දැම්මහම ඒ ජාති තුන එකතු වෙලා තමයි අරක හැදෙන්නේ. මෙතනත් එහෙමයි. මෙතන නම් එක ජාතියයි. මෙතනත් එහෙමයි. මෙතනත් ජාති දෙකක් එකතු වෙලා තමයි අර මේ එක හැදෙන්නේ. අපි යමු ඊළඟ ෂොප් එකට. මං ඔයගොල්ලන්ට වැඩි වැඩි විස්තර කරන්න ගියොත් ඔයගොල්ලන්ට එපා වෙනවා මේ වීඩියෝ එක. ඉන්නේ යාළුවනේ මේගොල්ලන්ට උදව්වක් වශයෙන් මං මේ පිඟන් ටික ගිහින් දාලා. හරි යාළුවනේ අපි යමු. මගේ ඊළඟ ෂොප් එකට යමු. තව පිඟන් දෙක තුනක් තියෙනවා යාළුවනේ. ඒකත් දාලාම යන්න. කමක් නෑ ඔන්න අපි පිඟන් ටිකත් අරගෙනම යමු. ඕ යාළුවනේ මට පොඩි වැරදීමක් වුණා සෝරි. අපිට ආයෙමත් යන්න වෙනවා.. ඕගොල්ලන්ට මෙතනින් යන්න පුළුවන්. මෙන්න මගේ තුන්වෙනි කඩේට මේ යන්න හදන්නේ මං. ඔන්න දෙවෙනි කඩේට අපි ගියානේ. මේ තුන්වෙනි කඩේ මගේ පීට්සා හට් කඩේ. බර්ගර් පීට්සා හට් කඩ තුනක අයිතිකාරයෙක් මං මෙහෙම ඉඳියට ගයිස්. තේරුණාද? මේකේ තියෙන්නේ පීසා, මේ පේනවනේ පිට්සා තියෙනවා. මෙතන පිට්සා, මෙතන නම් බර්ගර්, මෙතන නම් මෙන්න මේ මස් ප්ලේට් ද මස්. ඔව් මස් මස්. යාළුවනේ මස් තියෙන්නේ. මස් කෑල්ලකුත් තියෙනවා. ඒකෙන් නම් තාම වැඩ ඉවර නෑ. මං මේ ටිකයි හදලා තියෙන්නේ ඒකේ. ඒකේ නම් තියෙන මාර ඔප්ෂන් ටිකක්. මේ බලන්න යාළුවනේ මේවා කඩලා ගිහින් දාන්න තියෙන මේ හරකා ගාවට. ඊට පස්සේ ඌ ඒවා කාලා තමයි අපිට කිරි ලබා දෙන්නේ. වැඩට තාම කට්ටිය නෑ යාළුවනේ ගයිස්. ඉතින් ඒක හන්දා මටම තමයි වැඩ කරන්න වෙලා තියෙන්නේ. කට්ටිය හිගයි මේක. ගයිස්ලා කැමති නම් එන්න මගේ ෂොප් එකට. ඉහළම පැටුප් ගෙවනවා මම. ගයිස් ඉතින් අද වීඩියෝ එකත් හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා යන්. යාළුවනේ ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ගේම් එක තියෙන්නේ. ඔන්න අපි මුලට ආවේ ආයිමත්. මගේ පළවෙනි ෂොප් එකට ආවේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලට ඉතින් මේ කෙටි වීඩියෝ බලලා මේ බලන්න මේ යාළුවනේ දැන් දැක්කද? වීඩියෝ බලලා ඔයාලට සල්ලි හොයාගන්න පුළුවන්. සල්ලි වලින් එහෙම අවුලකුත් නෑ. වීඩියෝ බලලා එහෙම සල්ලි හොයාගන්න පුළුවන්. අන්න දැක්කද යාළුවනේ? මට ඔය වීඩියෝ ඇඩ් බලන්න ගියොත් ලොකු වැඩක් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේක පෙන්වන්න. දැන් මේකෙත් වීඩියෝ බැලුවාම පේනවා. මේකෙත් වීඩියෝ බැලුවාම ඔය මේව කරන්නේ නෑ ඒකේ. මේ තියෙන්නේ ඔයාලට පේනවා ඇති මේ දිගටම තියෙන වීඩියෝ බලන්න. මේක ඉතින් බලලා මැක්ස් කරගන්න හැකි ඕගොල්ලන්ට. ඉතින් අද ගයිස් මගේ වීඩියෝ එක අවසන්. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාගෙන යන්, කමෙන්ට් එකක් දාගෙන යන්.